Hi boys and girls. ඉතින් බං ගොඩ කාලෙකින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා. වීඩියෝ එකක් දාන්න බැරි වුණා නම් මට පොඩ්ඩක් සමා වෙන්න. මොකද මේ ටිකේ වීඩියෝ දාන්න වෙලාවක් තිබ්බේ නෑ. ඉතින් අද ගහන්නේ වෙනදා වගේ Minecraft වත් මොන ගේම් එකක්වත් නෙවෙයි. අද හොරර් ගේම් එකක් ගහන්න හිතුවා බං. හරිද? මේ දැනුයි ඩවුන්ලෝඩ් කරගත්තේ. මේ මොකද්ද බං මේකේ ඔබන්නේ? හරි බං හරිද? මේක දැන් ප්ලේ දීලා නෝමලුත් එපා. අපි මෙහෙමම දෙමු. ඉතින් බං මං හරියට දන්නේ නෑ මේ ගේම් එක සෙල්ලම් කරන්න. උඹලා දන්නවනම් මේ ගේම් එකේ තියෙන බගුයි මේ වෙපොනොයි පොඩ්ඩක් මට මේ කමෙන්ට් කරලා කියන්න. එහෙනම් අපි සෙල්ලම් කරමු. දිනන්න නම් හම්බෙන්නේ නෑ. මේ කොහෙද බං? What? හැමිනෙනවනේ ඉතින්. බොයිස් මෙන්න අපේ ගෙදර තියෙන ලස්සන ගෙදරක් ඈ. හරිම ලස්සන. ඒ මේකේ අරක වගේ දුවන්න බෑ බං හරිද? ආ මේ හැංගෙන්න පුළුවන් බං. මට ගියහම බං මේක නිදා ගන්න බැරි වෙයි. හරිද බං? සමහර වෙලාවට මෙන්න මේ මෙතන බිම පොඩි ගැජට් එකක් තියෙනවා. මෙන්න මෙතන මෙන්න මේ දොර ඇරියට පස්සේ ඔයගොල්ලන්ට ඇති මෙන්න මේ වගේ ඉතින් දැන් ග්‍රැනි එනවා ඔන්න බලහන් ඈ. උඹලා ග්‍රැනිලා දැකලා නැත්තම් ඔන්න බලහන් ඈ බං හරිද? ඔන්න මං මේ නිකන් යකා මෑන් කියලා දන්නේ නැති ඉන්නවා YouTuber කෙනෙක්. ඉතින් එයාගෙන් බලලා තමයි මම ඉගෙන ගත්තේ. මොනාද බං මුන් කරන්නේ එන්නේ නැද්ද බං මුන්? අයියෝ හැමිනෙනවා. වාතයක් එන්න එපා ග්‍රැනි. හරිද බං ග්‍රැනි නම් මාරම කරදරයක් බං. අම්මට හො. උත්තා. ඔව් අපේ මං හිතන්නේ බං මං මේ දිව්‍ය ලෝකේ තමයි ඉන්නේ. නැත්තම් මං මේ දවස් හයක් තියෙන විදියක් නෑනේ. හරි හරි ඒ වැඩක් නෑ බොයිස්. මේ අරු මට කෙළි ඇවිල්ලා. ඌට අම්මගේ අමාරුවක් තිබිලා තියෙන්නේ මට කෙලින්නම. අවුලක් නෑ. ඌ කෙලියා මට හරිම දුකයි. ඔන්න එනවා බං ග්‍රෑන්ඩ් ෆාදර්. ඔන්න එනවා බොයිස් කෙනෙක් අම්බෝ අයියෝ අයියෝ. අයියෝ බං උඹලා මලම කරදරයක් වෙන්න එපා බං හරිද? උඹලට කියන්න ඕනද බං මේ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා? නෑනේ. නෑනේ. මොන පිය අම්මේ බුදු අම්මා යකෝ. ඒ ඒ දැන් ග්‍රැනි වෙතනට එයි බොයිස්. ටක් ගාලා යන් ටක් ගාලා යන්. ටක් ගාලා යන් ග්‍රැනි කාමරේට. මෙන්න මෙතන හැංගෙමු. ඉතින් මං ග්‍රැනීට ආතල් එකක් දෙන්න තමයි ආවේ. මේ දැන් මෙතන බොයිස් පොඩිම සීන් එකක් තියෙනවා. හරිද? ග්‍රැනී මට බයයි බං ඒ දෙකේ. ගේම් එකක් බං ඇත්තටම නෑ හරිද? ඔන්න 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 ඔන්න. ඉතින් මේ බං මේක බැලුවම තව ටිකකින් ෆෝන් එක පිපුරනවා බං හරිද? මේ ඒකන්ද බලපන් ඈ. අනිවාර්යෙන් බලපන් බැලුවේ නැත්තම් පුපුරනවා බං ඈ. ආ ඉතින් මල් කෑල්ල වගේ. මේක අපි අනේ ඊ මොකක්ද යකා මෑන් කරනවා බං හරිද? අයියෝ හැමිනවනේ ඉතින්. වැඩක් කරද්දි හරියට කරන්න ඕන බං. හරි පොඩි මේ ඉන්ෆෝ එකක් දෙන්න තියෙනවා බං. මම තම්නේල් හදන්න දන්නේ නෑ ඇත්තටම කිව්වොත්. මම අද YouTube එකේ බැලුවාම මම දැක්කා මේ තම්නේල් හදන හැටි. මං දාන්න බලන්නම්. බලන කියන්නේ දාන්න. හරිද? අනිත් එක බං මේ. මම වීඩියෝ දාද්දි පොඩ්ඩක් මේ දවස්වල පරක් වෙයි. ගණන් ගන්න එපා. හරිද බං? කරවන්න බෑනේ. හංග යනවා. හරි බං පොඩ්ඩක් මේ නිශ්ශබ්ද හිටියා. ඉතින් මට පොඩ්ඩක් ඒක අමතක වුණා අයිඩියක් තියෙනවා කියලා බං මං මාර බෝටික්. හරිද බං? ඉතින් ආයි කියන්න ඕනද බං සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. හරිද බං? සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් ෆෝන් එක උරුම ඈ. ආයි ඉතින් පැය දෙකකින් ෆෝන් එක උරුම. මං පොඩ්ඩක් ඒක හැදුවා. මෙන්න යාළුවනේ අපේ රහස මං. තව ඔයගොල්ලෝ දන්නවා ඇති දැන් Play Store එකේ වයිරල් යන ගේම් එකක් තමයි මේ වලව්ව කියන ගේම් එක. මේ වලව්ව ලොකුද බං? මේ වලව්ව ඈ? වලව්ව කියලා ගේම් එකක් තිය වයිරල් යනවා බං. හරිද? මේ සුපිරි ගේම් එකක්. මං දැන් ප්ලේ කරේ නම් නෑ. අම්මට ඔව්. අයියෝ හැමිනිනෝ. අයියා අයියා. මට හරිම දුකයි. ග්‍රැනි මට දෙපාරක්ම ගැව්වා බං හරිද? මං දන්නේ නැති එකක් මොකක්ද එකක් ඔන් කළා හරිද? ආයෙත් මේ ගැව්වා. මේක හරියන්නේ මේක හරියන්නේ නෑ බං හරිද? උන් හිටන් සෙටින් එක හොඳට හදාගන්න. මේකේ මේක yes දීලා අපි මේකට ගිහිල්ලා බා යාළුවනේ. ඒ මොකද්ද ඒ වුනේ? පොඩි කා මේ ගොඩ ඩවුන් ගොඩ ගන්න එපා. හાર્ඩ් බෑ නෝමල් බෑ ඊසි. ඊසි බෑ මේක. දන්නේ නෑ බං මොකක් හරි දැම්මා හරිද? අනේ එක ගේම් එකක් හරි ප්ලේ කරනවා බං. හරිද? වෙලාවත් යනවා අම්මට හුඩු. බොයිස් දැන් විනාඩි 7 8ට ළඟයි. විනාඩි 10න් ඉවර කරනවා. අනිවාර්යෙන් විනාඩි 10න් ඉවර කරනවා නෑ එච්චර. ඉතින් මම අද වීඩියෝ එක ඇත්තටම ගෙනාවේ නෑ බං. හරිද? විනාඩි 10න් ඉවර කරන්න හම්බෙන්නේ නෑ. විනාඩි 12ක්වත් ඇයි අපි බලමු ග්‍රැනි එයිද. ග්‍රැනි වරෙන් ග්‍රැනීට ලොකුද? ග්‍රැනීට දුවන්න දෙනවා යකෝ. ග්‍රැනි දුවන්න දෙන්න නම් හම්බෙන්නේ නෑ. ග්‍රැනි මට එලවයි බං. හරිද? මේක ගමු. මේක අරන් මං කියන්නේ මෙතන දාමු. මේ අම්බෝ මේ ෆොටෝ වලට බය වෙනවා බං. හරිද? මේ පොඩි මේ හරිම අద్භූතයි. මෙන්න බඩුවක් තියෙනවා යාළුවනේ. මස් කෑල්ල බල්ලට දෙන. මස් කෑල්ල මල්ලියා. අර ෆොටෝ එකේ කෑල්ල. වැඩක් නෑ ඒකත් ලොක්. මේක මේ අර ක්‍රෝබාර් එකෙන් කඩන එක. ක්‍රෝබාර් එකෙන් කඩන එක. මේකෙත් ඇතුලේ මොනවත් නෑ යාළුවනේ. මං හිතන විදිහට නම් නෑ. ඔව්. දැක්ක. ඊ අම්මට හුඩු. බොක්ක මෙන්න එකක් තියෙනවා. හරිද? මේකෙන් බං කරන්නේ මේ අර අමුතුම එකක් හරිද? මේ මේකේ මේක ඇරලා අරිනවා. මේකම කරලා මම වීඩියෝ එක එන්ඩ් කරන්නම්. මොකද ඇහුවොත් අද කලින් වීඩියෝ එක එන්ඩ් කරන්න බං මං පිස්සු විකාර නැතුව. හරිද බං? මේකට මං ග්‍රැනි දැම්මේ නෑ. අම්මට උඩු අර සතා ඉන්න. ඒ සතා කොහොමද? ඈ? බුදු අම්මෝ උඩා! හැමිනෙනවා ඉතින්. හරි බං හැමිනෙනවා. මම හැමිනුණා බං. ඔව් අද ගෙනාවේ මේ වීඩියෝ එක. ඇත්තටම කැතයි නේ බං. ඔව් බං. මගේ වීඩියෝ කැතයි බං. ඇත්තටම මං පිළිගන්නවා බං. හරිද? උඹලා මට කෙනෙක් දාලා තිබ්බ කමෙන්ට් එකක් උඹ කැතයි. වීඩියෝ හොඳ නැත් එක්ක පලයන් බං යන්න උඹට. ඕක ගන්න බෑ කියලා බං. හරිද ඉතින්? ඔව් බං, ඇත්තටම මේ මගේ වීඩියෝ එක කැතයි. උඹලා කමෙන්ට් එකක් දාපන් මගේ වීඩියෝ කැතයිද නැත්තම් ලස්සනයිද කියලා. ආයි කැතයි නම් බං ඉතින් උඹලා කැතයි කිව්වොත් මට කැතයි බං කියන්න බෑනේ, උඹ ලස්සනුත් බං. ඒක හන්ද උඹලා කැතයි නම් උඹට කැතයි කියලා දාපන්. මේ එතකොට මං නවත්තනවා. ඈ අම්මා බා ඈ වචන නම් වචනේ බං නවත්තනවා. මේ මෙන්න මෙහෙම අපි පොඩි ට්‍රිකක් දාමු. ඉතින් ට්‍රිකක් දාමු. එහෙනම් ගුඩ් බයි හැමෝටම සුබ දවසක් බං. හරිද? තව මේ වගේ YouTube channel තියෙනවා නම් මට ලින්ක් එක දාන්න. ලින්ක් එක දාන්න නෙවෙයි. ඔය මොකක් හරි දාන්න බං. හරිද? ඔන්න මගේ නම්බර් එක කියනවා යාළුවනේ. මේ නම්බරේ WhatsApp නෑ බං. හරිද? WhatsApp නැති හන්ද කියන්න වෙන්නේ නෑ. ඉතින් බයි, ගුඩ් බයි. පරිස්සමෙන් ඉන්න. එහෙනම් අපි ගියා කොල්ලෝ. මේ ඔයගොල්ලන්ගේ ආශාන් කෝටු කොටු ලෝක චැනල් බං. හරිද බං? ඉතින් අන්තිමටම කියන්න තියෙන්නේ මං නම වෙනස් කරනවා මගේ YouTube channel එකේ ශාන් FFYT කියලා. ඉතින් මගේ නම ඒක බං. හරිද අශාන්? එහෙනම් ගුඩ් බයි හැමෝටම. ආපු අය බලපු අය පින් බං. හරිද බං පින්.